කලාත්මගේ වීඩියෝ එකෙන් පස්සේ සෙන්කඩගල නුවරට වැහපු වැස්ස මේ වෙනකොට ලංකාවේ 80ක් 90ක්ම සෙලිබ්‍රිටිස්ලාව යට කරගෙන පහගගෙන දෙගොඩ දලා ගලාගෙන යනවා. ඔය අස්සේ ලස්සන කමෙන්ට්ස් ටිකකුත් දැක්කා. සමහරු කියනවා මේකෙන් ලංකාවේ ගොඩක් සෙලිබ්‍රිටිස්ලාගේ රෙදි ගැලවුණා කියලා. තව සමහරු කියනවා ලංකාවේ සෙලිබ්‍රිටිස්ලාගේ ඩාර්ක් සයිඩ් එක එක්ස්පෝස් වුණා කියලා. තව සමහරු කියනවා මිනිස්සු උඹලගෙන් ආතල් එකක් ගන්නෙ බං කියලා. ඔය අස්සේ මෙන්න මෙහෙම එක්කෙනෙක් පොඩි කමෙන්ට් එකක් දාලා තිබුණා වෙලාවට මම නැත්තේ කියලා. ඉතින් ඇත්තටම මේ කලාත්මගේ වීඩියෝ එක ගැන මගේ සත දෙක උඹලට කියන්න හිතුණා. ඉතින් ඇත්තටම මේ ගැන ටිකක් ගැඹුරින් මම කල්පනා කරලා බලනකොට, මේ ගැන ටිකක් ගැඹුරින් හොයලා බලනකොට ඇත්තටම මචං මේකෙන් අපිට ගන්න තියෙන පාඩම තමයි, මේකෙන් මම ඉගෙන ගත්තු පාඩම තමයි අපි දන්නේ නැති දේවල් ගොඩක් තියෙනවා බං.